මාස 3න් 3ට 60%ක බෝනස් පොලියක් හිමි කරගන්න. බොරැල්ලි පිහිටි කොමියුනිස්ට් පක්ෂ කාර්යාල පරිශ්‍රය තුළ ජනාධිපති දුර අපේක්ෂක දිලීත් ජයවීරගේ පක්ෂ කාර්යාලයක් ඊයේ විවෘත කෙරුණා. මහින්ද රාජපක්ෂ මහතාට බලයට ඒම සඳහා අවශ්‍ය වූයේ නිර්මාණශීලී දායකත්වය පෞද්ගලිකව දියත් කරේ මම. මට මෙහෙම කියන්න සිද්ධ වෙන්නේ අද ඔහුගේ පුතත් අපේක්ෂකෙක් වෙලා තියෙනවා. අපිට වගකීමක් තියෙන උට තේරුම් කරලා දෙන්නට කවදා හරි දවසක හැදෙන්න. මේක මෙහෙම කරන්නට බෑ. මේ වමට සහ මේ ජාතිකවාදී ව්‍යාපාරයට තියෙන්නේ නිර්මල ඉතිහාසයක්. ඔහුත් ඔහුගේ බාප්පත් මේක දත්තගෙන යනකොට රනිල් වික්‍රමසිංහ ගාවට අපි කොහොමද කටවාගෙන රනිල් වික්‍රමසිංහ ගාවට මේ රටේ සුවාසක් කම්කරුවන්ගේ අයිතිවාසිකම් විනාශ කරලා මේ රටේ වැඩ කරන ජනතාව එළියට දාපු රජේ ක්‍රියාකාරී නායකත්වයක් දුන්න පුද්ගලයෙක් වූ ඒ අපේ ජාතික ව්‍යාපාරයත් ඓතිහාසිකව 56 ඉඳලා මේ සංගවදගුරු ගොවිකම්කරු කියාගෙන ආවේ මේක ගිහිල්ලා රනිල් වික්‍රමසිංහට පූට්ටු කරන්න නෙමෙයි. අපි අද නායකත්වය දෙන්නේ මෙහෙම එකතු වෙලා සහෝදරත්වයෙන් අන්නේ විනාශමුඛයට ඇදගෙන යන හදන අපගේ වාමාංශික ජාතිකවාදී නිර්මල ව්‍යාපාරය. අපි පෙනී සිටින්නේ මේ රටේ වැඩ කරන ජනතාවගේ ඒ සැබෑ ඓතිහාසිකම් වෙනුවෙන්. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.